සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවද PR Technical විදිහින් ඉන්න තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ Chat GPT කියන open source AI එක කොහොමද අපේ mobile phone එකේ use කරන්න කියන එකයි අද වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් මතක් කරනවාද ඔයා තාම PR Technical YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා මේ වීඩියෝ එක සමග එකතු වෙන්න කියලා. එහෙනම් මේ ගැන දීර්ඝව කතා කරමු අපි වීඩියෝ එකට ගිහින්. ඉතින් අපි මුලින්ම මේ Chat GPT එක ඇතුළට යන්න එහෙම නැත්නම් Chat GTP කියන සයිට් එකට යන්න අපි අපේ මේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් මම යූස් කරන්නේ Google Chrome කියන බ්‍රවුසර් එක. මෙන්න මේ Google කියන app icon එක ක්ලික් කරලා පස්සේ මෙතන තියෙනවා මගේ Google Chrome බ්‍රවුසර් එක. ඉතින් මම මේක ටච් කරලා මේ විදිහට ඕපන් කරගන්නවා. ඔයාට ඉතින් ඕනම ඉන්ටර්නෙට් බ්‍රවුසර් එකක් මේ සඳහා යූස් කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මෙතන තියෙන උඩ new tab කියලා මම ඒ මතත් මෙහෙ ටච් කරනවා. ටච් කරලා පස්සේ මෙතන Google එකට යටින් තියෙන search bar එකේ මේ විදිහට ටැප් කරාට පස්සේ keyboard එක ඕපන් වෙනවා. ඊට පස්සේ Chat GPT කියලා මේ විදිහට මට අවශ්‍ය මෙන්න මේ විදිහට මෙතන ඕනනම් මට ටයිප් කරන්න පුළුවන් Chat GPT කියලා. ඉතින් මම මීට ඉස්සෙල්ලා සර්ච් කරපු Chat GPT කියන එක මේ විදිහේ තියෙනවා. මම ඒ මත මේ විදිහට ටච් කරනවා. ටච් කරලා මෙන්න මේ විදිහට දිස් වෙනවා. මේගොල්ලන්ගේ ලෝගෝ එකත් එක්ක open AI ඊට පස්සේ introduce Chat GPT කියලා මේ විදිහට සඳහන් වෙනවා. ඉතින් මේ මත මම මේ විදිහට ටච් කරාට පස්සේ කෙලින්ම මේගොල්ලන්ගේ සයිට් එකට එනවා. ඊට පස්සේ ඔයාලට දිසනවා මෙතන උඩින්ම තියෙනවා ඒගොල්ලන්ගේ ලෝගෝ එකත් එක්ක open AI ඒ වගේ menu introduce Chat GPT කියලා. මේ විදිහට පහළට ආපුවම මෙන්න මෙතන තියෙනවා try Chat GPT කියලා පොඩි box එකක්. ඒ මත මම මේ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ window එකකට එනවා. මේක welcome to Chat GPT කියලා මේ විදිහට සඳහන් වෙනවා. ඊට පස්සේ පහලින් තියෙනවා login in sign up කියලා. ඉතින් මේ login in කියන්නේ මේ වෙනකොටත් ඔයගේ අපේ account එකක් තියෙන අයට තමයි මේ login in කියන්නේ. sign up කියන්නේ අපිට account එකක් නැත්නම් අපිට මේ site එකට යන්න බෑ. mobile එකෙන් අනිවාර්යයෙන්ම අපි account එකක් හදන්න ඕනේ. ඉතින් මම හරිනම් මෙතනින් log වෙන්න ඕන මේ login කියන tab එක ක්ලික් කරන්න. ඉතින් මම ඔයාලට මේක පෙන්වන්නත් එක පොඩ්ඩක් මේ sign up කියන බටන් එක මේ විදිහට ටච් කරනවා. මෙතනදී මතක තියාගන්න ඕනේ ඔයාගේ Gmail එකට එක account එකක් තමයි හදන්න පුළුවන්. ඒ වගේම phone එක verification කරන්න එනවා. ඒ වගේම phone number එකට එක account එකයි හදන්න පුළුවන්. නැත්නම් මම මෙතන ඔයාලට මේ account එක හදන එක මුලින් ඉඳන් කරලා පෙන්නනවා. ඉතින් මෙතනදී මේකේ පොඩි වැඩ කොටසයි තියෙන. ඉතින් මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. මෙතන create your account කියන එකේ ඔයාලට මෙතන මේ box එකේ Gmail එක දුන්නට පස්සේ මෙතන continue කියන එක ඔයාට ටච් කරන්න තියෙන්නේ. continue කියන එක ටච් කරලා පස්සේ ඔයාගේ Gmail එක verify කරන්න ඒගොල්ලෝ verification එකක් එවනවා. ඉතින් ඔයා ඊට පස්සේ Gmail එකට ගිහින් ඒ verification එක ක්ලික් කරලා පස්සේ එතන එනවා ඔයාගේ first name last name birthday එක දුන්නට පස්සේ එතනින්ම ඔයාට මේ කියනවා phone number දෙන්න කියලා phone number verification එකත් එතනින් මේ එවනවා. ඊට පස්සේ එතනින් පොඩි වාගේ ප්‍රශ්න දෙක තුනක් වගේ අහලා done එකක් එනවා. ඊට පස්සේ ඔයාට කෙලින්ම site එකට තමයි ඔයා කෙලින්ම log වෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා දැන් මට ඔන්න ඔය දැන් create account කියන step එක තමයි මම කතා කරේ. ඉතින් දැන් මගේ account එකක් තියෙන නිසා already have an account කියන එක මම කියන එකට යටින් තියෙන login කියලා tab එකක් මම ඒක මේ විදිහට ටච් කරනවා. මේ ටච් කරලා පස්සේ මෙතන තියෙන welcome back කියලා ඊට පස්සේ email address එක දෙන්න තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට මේ box එක මත මේ විදිහට email එක දෙන්න ටච් කරනවා. ටච් කරලා පස්සේ මගේ මේ වෙද්දිනුත් මගේ Gmail එකයි password එක මේ site එකේ මම save කරලා තියෙනවා. ඉතින් මම මේ විදිහට මේ Gmail එක මත ටච් කරලා පස්සේ කෙලින්ම මගේ Gmail එක මේ box එක ඇතුලේ මේ විදිහට enter වුණා. ඊට පස්සේ මම මේ password කියන box එක ඇතුලේත් මේ විදිහට ටච් කරනවා. ටච් කරලා පස්සේ නැවත මගේ password එක මතත් මම මේ විදිහට ටච් කරලා පස්සේ password එකත් ඒ box එකට enter වුණා. ඉතින් මම continue button එක press කරන්න ඉස්සෙල්ලා කෙලින්ම මේ Chat GPT කියන මෙන්න මේ විදිහට මේ site එක ඇතුළට මම ආවා. ඊට පස්සේ උඩින්ම දිස්සනවාට menu icon මේ ඉරි කැලි තුنين සඳහන්. ඊට පස්සේ new chat කියලා තියෙනවා. ඊට පස්සේ ඔය කෙලවරෙම තියෙනවා plus mark එකක්. මේ පහලින් තියෙනවා Chat GPT ඒ වගේම example කියලා මේ විදිහට විස්තර වගේක් තියෙනවා. ඉතින් මෙන්න මේවා ඉතින් ඔයාලට කියවලා බලන්න පුළුවන් මේ example මොනවද කියලා. ඊට පස්සේ මෙතන පහළම තියෙනවා අපි දෙයක්
මේකට කියන ප්‍රොන්ට් කියලා කියන එහෙම නැත්නම් කමාන්ඩ් කියලා කියන. ඉතින් අපි ප්‍රොන්ට් හරි කමාන්ඩ් දෙකක් හරි මෙන්න මේ දෙන්නේ මෙන්න මේ send message කියන බාර් එකේ තමයි අපි ටයිප් කරන්නේ. send message කියන send a message කියන බාර් එකේ තමයි අපි ටයිප් කරන්නේ. මේ විදිහට මේ බාර් එකේ ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට කීබෝඩ් එක ඕපන් වෙනවා. ඊට පස්සේ මේ විදිහට අපේ කර්සර් එක දිස්සන. ඉතින් අපිට අවශ්‍ය දේ ටයිප් කරන්න තියෙන. ඉතින් අපි බලමු දෙයක් මේකට මම ටයිප් කරන්නම් මේ විදිහට පොඩ්ඩක් බලමු. මම දෙනවා right මම දෙනවා මේ විදිහට right including 500 word story history about Sri Lanka කියලා මේ විදිහට ටයිප් කරලා ඉවරලා අපේ හිස්ටරි එක ගැන පොඩි ස්ටෝරිය කතාවක් ලියලා දෙන්න කියලා තමයි මම කියන්නේ වචන 500ක. ඊට පස්සේ මම කරන්නේ මේ ඉදිරියෙන් තියෙන මේ ඇරෝ එක මේ විදිහට ක්ලික් කරනවා. මේ green color background එක මත තියෙන ඇරෝ එක මම මේ විදිහට ටච් කරනවා. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. එයා දැන් මේක ලියන්න පටන් ගනි මොහොතකින්. ඉන්න මේ විදිහට ඉතින් අපි ඉල්ලපු දේ අපි රික්වෙස්ට් කරපු දේ මේ විදිහට එයා ලියනවා. ඉතින් අපිට මේ විදිහට front එක නැත්තම් command එක දීලා බලාගෙන ඉන්න තියෙන්නේ. එයා වැඩේ කරනවා. ඉතින් අපි මේකට දෙන නිර්මාණශීලී front එක එහෙම නැත්තම් command එක අනුව තමයි මෙයා මේක හොඳටම මේක නිර්මාණශීලී විදිහට අපිට result එක ලබා දෙන්නේ. දැන් ඔන්න එක ලියලා ඉවරනා. ඊට පස්සේ මෙතන ලියලා ඉවරනාට පස්සේ මෙතන ෆයිල් අයිකන් එකක් තියෙනවා. එයාගෙන් ලයික් කරන්න ලයික් බටන් එක තියෙනවා. ඊට පස්සේ ඩිස්ලයික් කරන්න ඒ ඩිස්ලයික් බටන් එක තියෙනවා. ඉතින් මම මේ විදිහට පොඩ්ඩක් උඩට එන්නම් මේ විදිහට මේ ස්ටෝරි එකේ උඩට ආවට පස්සේ මෙතන මේ ආරම්භයෙන්ම තියෙනවා අපේ right including 500 word story history about Sri Lanka කියන එක. එතනම තියෙනවා මෙතන මේ edit icon එකක් තියෙනවා. මම ඒ මත මේ ටච් කරන edit icon එක මත දැන් ඔයාලට මෙතනදී අපිට ලියලා තියෙන story එක ප්‍රමාණවත් නැත්නම් අපිට තවත් මේකේ වෙනස් කරගන්න ඕන නම් නිර්මාණාත්මකව තවත් අපිට අදහස් ඉදිරිපත් කරන්න ඕන නම් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන මේ ටච් කරාට පස්සේ ඔයාගේ කීබෝඩ් එක ඕපන් වෙනවා. ඔයාලට මේ ලියලා තියෙන එක delete කරලා කොටසක් තව කරුණු ඇතුළත් කරන්න ඕන නම් ඔයාලට ඇතුළත් කරන්න පුළුවන්. නැත්නම් මේ ලියලා තියෙන එකේ කරුණු අඩු කරන්න ඕන නම් ඒ විදිහට ඔයාලට අඩු කරලා මෙන්න මේ save and submit කියන එක ටච් කරාට පස්සේ එයා නැවත මේක ආපහු ලියන්න පටන් ගන්නවා ඔයා කරපු edit එක අනුව. ඉතින් මම මෙතනදී වෙනසක් කරන්නේ නැහැ. ඉතින් ඔයාට මේක ඔයා දුන්නු එක වෙනස් කරගන්න edit කරන්න ඕන නම් ඒ විදිහට තමයි කරන්නේ. ඉතින් මම මේ cancel tab එක ක්ලික් කරලා මෙතනින් මේ විදිහට අයින් වෙනවා. අයින් වෙලා මම විදිහට පහලට එනවා. මෙන්න මේ arrow එකෙන් අපිට පහලටම හැකි. පහලටම ආවට පස්සේ මෙතන තියෙනවා file icon එක. මම කිව්වා ඔයාලට file icon එකක් වගේ එකක්. ඒ copy icon එක. ඒ මත touch කරලා පස්සේ ඔයාලට මේක copy කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට copy කරගන්න බෑ. copy to clipboard කියලා මේ විදිහට copy වුණා. ඊට පස්සේ මම යනවා මේක අපි බලමු පොඩ්ඩක් අපේ Google Translate එකට දීලා මම මේ විදිහට ගිහින් Google Translate app එක open කරගන්නවා. මගේ phone එකේ Google Translate app එක මේ විදිහට open කරගන්නවා. Google Translate app එක open කරගත්තා පස්සේ මෙතන තියෙනවා enter text. මේකේ තියෙන්නේ ඔයාලට දිස්සන ඉංග්‍රීසි සිංහල දැම්මම දීලා තියෙන්නේ. enter text කියන එකේ මේ විදිහට touch කරලා මම මේක මේ විදිහට paste කරනවා. paste කරාට පස්සේ ඔයාලට දිස්සෙනවා මේක paste වුණා. ඊට පස්සේ මෙතන තියෙනවා උඩින්ම speaker icon එක. මේ speaker icon එක මම touch කරලා මේක පොඩ්ඩක් අහන්න හදන්නේ. අපි බලමු මෙයා මේ chat GPT එකෙන් අපිට දුන්නු ස්ටෝරි එක කතාව කොහොමද කියලා පොඩ්ඩක් අහලා බලමු ලංකාව ගැන. Once upon a time in the enchanting island of Sri Lanka, a land steeped in rich history and breathtaking landscapes, a remarkable journey began. Dating back over 2,500 years, Sri Lanka's story is woven with tales of ancient kingdoms, colonial conquests, and a resilient spirit that endured through the ages. In the annals of time, Sri Lanka was once known as Taprobane, a name that intrigued explorers from distant lands. Its strategic location in the Indian Ocean made it a coveted destination for traders and seafarers. As the island was blessed with abundant resources and natural beauty,
From the ancient kingdoms of Anuradhapura and Polonnaruwa, where magnificent palaces and grand දැන් මම මේ විදිහට සිංහල පැත්තටත් යන් අපි බලන්න මම මේක ඉංග්‍රීසි දුන්නේ ඉතින් අපි බලමු සිංහල ඒක පැත්තට ගිහින් මේක ට්‍රාන්ස්ලේට් වෙලා තියෙනවා මේ සිංහල පැත්තත් ඉතින් මේ විදිහට සිංහල එකත් අපි අහලා බලමු මම මේ සිංහල එකෙත් මේ විදිහට ස්පීකර් එක ටච් කරනවා සාරවත් ඉතිහාසයකින් සහ විශ්මය ජනක භූදර්ශනවලින් පිරුණු දේශයක් වූ ශ්‍රී ලංකා නම් සිත් ඇදගන්නාසුළු දිවයිනේ කලකට පෙර අපූර්ව ගමනක් ආරම්භ විය. වසර 2500කට වඩා ඈත අතීතයකටදී වෙන ශ්‍රී ලංකාවේ කතාව පැරණි රාජධානි යටත් විජිත ආක්‍රමණයන් සහ යුග ගණනාවක් පුරා විඳදරාගත් ප්‍රත්‍යස්ත චිත්තවේගීය කතන්දර වලින් ගෙත ඇත. කාලයාගේ ඇවෑමෙන් ශ්‍රී ලංකාව වරක් හැඳින්වුවේ තප්‍රබීන් ලෙසින්. එය ඈත රටවල ගවේෂකයන්ගේ කුතුහලය දනවන නමකි. ඉන්දියන් සාගරයේ එහි මූලෝපායික පිහිටීම නිසා එය වෙළඳුන් සහ නාවිකයින් සඳහා ආශා කරන ගමනාන්තයක් බවට පත් කරන ලදී. මන්ද දිවයින බහුල සම්පත් හා ස්වභාවික සුන්දරත්වයෙන් ආශිර්වාද කර ඇත. අතිවිශිෂ්ට මාලිගා සහ මහ ස්තූප උස් වූ අනුරාධපුර සහ පොළොන්නරුව පුරාණ රාජ ඉතින් මම මෙතනින් අයි වෙනා මේ ඇප් එකෙන් Google Translate එකෙන් ඊට පස්සේ අපි නැවත යන් Chat GPT එකට මම මේ විදිහට ඕපන් කරගෙන Google browser එක ඊට පස්සේ මෙතෙන්ට ආවට පස්සේ ඔන්න දැන් අපි අපේ මේ ස්ටෝරි එක ගැන ලියලා ඉවරයි ඊට පස්සේ මම දැන් මේකෙන් අයින් වෙන්න ඕනේ මට අලුතෙන් එකක් මේවා කරගන්න මම මෙන්න මේ ප්ලස් මාක් එකේ ක්ලික් කරලා මෙතන නැවත අලුතෙන් දෙනවා අපි බලමු YouTube ටයිටල් එකක් ගැන ලියලා මම මෙතන මේ send message කියන තැන ලියන YouTube ටයිටල් එකක් බලමු අපි YouTube ටයිටල් එක write title H2 කියන එක දෙනවා මම මේ විදිහට live write a title 10 about YouTube video Windows 11 new update ඊට පස්සේ මම මෙන්න මේ බටන් එක මේ විදිහට ටච් කරනවා බලමු අපි මෙයා දෙන රිසල්ට් එක මෙන්න මේ විදිහට අපිට මේ ටයිටල් 10 එයා ලියලා දෙනවා අංක 98 දිස්සන මේ ටයිටල් 10ක් දැන් අපිට ලියලා දුන්නා ඉතින් අපි මේ සම්බන්ධයෙන් අපි මේ new update එක සම්බන්ධ වීඩියෝ එකක් කරනවා. ඉතින් මේ title 10න් අපිට අවශ්‍ය title එක තෝරගෙන ඒක අපිට දාන්න පුළුවන් අපේ වීඩියෝ එකේ title එක විදිහට. ඒ වගේම මෙතන ඔයාලට මේ අර විදිහට මෙන්න මේ edit button එක click කරලා අවශ්‍ය නම් තවත් කරුණු එතනත් කරලා මේක වෙනස් කරන්න පුළුවන්. මේ submit කියන save and submit කියන button එක click කරාට පස්සේ ඔයා දෙන කරුණු අනුව නැවත මේක එයා edit කරනවා. ඉතින් මම මේ cancel button එක click කරලා මෙතනින් මේ විදිහට අයින් වෙනවා අයින් වෙලා ඊට පස්සේ අපි යම් මෙතන මම මෙතන ක්ලික් කරලා නැවත new tab එක open කරන මම එනවා පල්ලෙහාට මේ විදිහට පහළට ඇවිල්ලා අපි යන් මෙතන මෙන්න මේ menu icon එක මම ක්ලික් කරනවා දැන් මෙතන මේ menu එක ඇතුළට යන්න හදන්නේ මම මේ menu icon එක ක්ලික් කළා මේ විදිහට ඇතුළට ගියාට පස්සේ ඔයාලට දිස්සෙනවා උඩින්ම තියෙනවා new chat කියලා bar එකක් ඒ වගේ මෙතන plus mark එකක් තියෙනවා ඒ වගේම මෙතන තියෙනවා today ඒ වගේ today අපි කරපුවා තමයි මෙතන දිස්සෙන්නේ මේ උඩින්ම තියෙන Windows 11 update එක ගැන මම අර 10 title කියලා දුන්නේ ඊට පස්සේ පහලින් තියෙනවා මෙතන අපිට දුන්න අර අපි දුන්නේ මොකද්ද මේ story එකක් ලියන්න කියලා ඒක තියෙනවා පහලින් ඊට පස්සේ පහල තියෙනවා upgrade to plus කියලා. ඉතින් මේ new කියන tab එක ක්ලික් කරාට පස්සේ ඕනනම් අපිට මේක $20ක් එන්නේ මාසෙකට. ඉතින් $20ක් ගෙවලා ඕනනම් අපිට සල්ලි දීලා ගන්න පුළුවන්. ඉතින් සල්ලි දීලා ගන්න අවශ්‍ය නැහැ. අපි මේ free plan එක use කරන නිසා ඉදිරියේදී මේකට සල්ලි දීලා ගන්න වෙයි. ඉතින් මේ free plan එක ගොඩාක් අපිට ප්‍රමාණවත් ඉතින් අපේ වැඩ කරගන්න මම මේ කතිර මාකේ මේ කපලා අයින් කරගන්නවා ඊට පහලින් තියෙන මගේ Gmail එකේ Gmail එකට ඉදිරියෙන් තියෙනවා i.3 මම ඒ i.3 මේ විදිහට ටච් කරලා පස්සේ කාට දිස්සෙනවා මෙතන අපිට help center එකට contact කරගන්න පුළුවන් ඊට පස්සේ පහලින් තියෙනවා delete bucket එකත් එක්ක clear conversation කියලා මෙතනදී මේ delete bucket එක දැන් ඔයා clear conversation කියන එක මේ විදිහට ටච් කරොත්
මෙන්න මේ විදිහට කන්ෆර්ම් කරන්න කියනවා මේක. ඉතින් කන්ෆර්ම් කරන්නේ නැහැ මම මේක. ඊට පස්සේ මම මේ setting icon එක මේ විදිහට ක්ලික් කරලා මෙතනින් මේ setting වලට ආවට පස්සේ යට දිස්සන general data control කියලා තියෙනවා. ඒ වගේ මෙතන theme යටතේ මම ඉන්නේ dark වල අපිට මේක මේ විදිහට system ඊට පස්සේ light දෙන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම dark එකට කැමති dark මේ විදිහට දෙනවා. ඊට පස්සේ මෙතනක් තියෙනවා clear all chats කියන එක. අපිට මේ clear කියන tab එක ක්ලික් කරොත් අපි අපේ අර තියෙන උඩ තියෙන ඒවා ඔක්කොම මේ විදිහට අපි දුන්නු අද දවසේ වැඩ කරපු මෙන්න මේ දෙකම ක්ලියර් වෙලා යනවා. ඊට පස්සේ බලමු මම මේ මත මේකක් මත මේ විදිහට පොඩ්ඩක් ටච් කරනවා. මේ විදිහට ටච් කරලා පස්සේ මෙන්න මේ විදිහට නැවත මම එන මෙනු අයිකන් එකට අපි ආවා දැන් මෙතන මේ අපි ආව මෙතන ටයිප් කරන ඉන්ටර්ෆේස් එකට මම නැවත මෙනු අයිකන් මේ විදිහට ටච් කරනවා. ටච් කරලා පස්සේ වට දිස්සෙනවා අර අපි ඉස්සෙල්ලා දුන්නු අර Windows title එක ගැන මෙතන තියෙනවා. ඒකේ කෙලවරේ තියෙනවා edit icon එකක් තියෙනවා. මෙතනින්නුත් යන්න පුළුවන් අපිට edit option එකට. ඒ වගේම තව තියෙනවා upload කරන්න වගේ බටන් එකක්. ඒක ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් මේක මෙන්න මේ විදිහට ඒගොල්ලන්ගේ cloud එකට upload වෙලා අපිට link එක copy කර ගන්න පුළුවන් මෙතනදී. ඊට පස්සේ මම මෙතනින් මේක මේ කතිරෙන් මේ කපලා අයින් කර ගන්නවා. අයින් කරන්න ඊට පස්සේ මෙතන delete bucket එක තියෙනවා. මේ delete bucket එක මෙතනින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ tick mark එක දුන්නොත් මේක delete වෙනවා. නැත්තම් delete කරන්න නැතුව මෙන්න මේ කතිර mark එකෙන් මේ විදිහට අයින් වෙන්න පුළුවන්. today යටතේ තියෙන මෙන්න මේ result දෙක මම අපි delete කරලා බලමු මේ විදිහට. මේ විදිහට delete කරන්න අපි බලමු මේක කෙලින්ම මේ විදිහට conversation එකක් යටතේ clear කරලා දාමු අපි. clear conversation කියන tab එක මම මේ විදිහට touch කරනවා. touch කරාට පස්සේ මෙන්න මේ විදිහට confirm clear conversation කියලා. ඉතින් මම මේ මත විදිහට touch කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට අර today යටතේ තිබුණු අපි write කරපු දෙකම ඒ දෙක delete වෙලා යනවා. ඊට පස්සේ අපිට දැන් මෙන්න මෙතන තියෙන කෙරෝලේ මේ කතිර මාක් එකක්. ඒ කතිර මාක් එක ක්ලික් කරලා පස්සේ කෙලින්ම අපිට යන්න පුළුවන් අපි chat කරන ඉන්ටර්ෆේස් එකට. මෙන්න මේ විදිහට මම ඒ කතිර මාක් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා අපි type කරන chat ඉන්ටර්ෆේස් එකට මේ විදිහට එනවා. ඉතින් එහෙමනම් ඔන්න අද සුපුරුදු පරිදි සමගන යන කාලය ඇවිල්ලා. ඉතින් මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ පිළිබඳව ඔයාගේ අදහස් වලට කමෙන්ට් සෙක්ෂන් එකේ කරන ගමන් මතක් කරනවා. ඉතින් හැමදාම වගේ ඔයා තාම PR Tech එකේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරලා තිබුණොත් අපි මේ වගේ වීඩියෝ upload කරපු ගමන් ඔයාට මේ වීඩියෝ බලන්න පුළුවන්. එහෙමනම් නැවත වීඩියෝ හමු වෙනතුරු අදට ඔබෙන් සමු ගන්නවා. බෙහෙින්ම ස්තුතියි PR Tech එකේ YouTube channel එක රැඳී සිටියට.